එකම දේ හැමදාම එකම විදිහට දකිද්දී අපිට ඒකේ වෙනසක් නැහැ. හරි ඒකාකාරී බවක් තියෙනවා. ඒත් පුංචි වෙනස්කම් ටිකක් කරොත් අපිට තියෙනට වඩා ලොකු පෙනුමක් ගන්න පුළුවන්. මෙතන මගේ ප්‍රධාන නිදන කාමරය පොලිස් සමාජිකිනුත් එකතු කරගෙන මේ නිරෝධාන සමයේ මම මේක පොඩ්ඩක් වෙනස් කරන්න බැලුවා. ආදරෙන් පිළිගන්නවා Chow Grace Miracles channel එකට කොට වැදෙනු ඔයගොල්ලෝ හැමෝම. අපි බලමු මේ කාමරයේ තිබුණු පෙනුම සහ වෙනස් කරාට පස්සේ තියෙන පෙනුම කොයි වගේද කියලා. මේ ඔයගලන්ට පෙනෙන්නේ අපේ ප්‍රධාන නිදන කාමරය. පොඩි දේවල් ටිකක් කරලා අපි දැන් මේක වෙනස් කරන්නයි යන්නේ. මුලින්ම අපි මකුළු දැල් කඩලා බිත්තිවල දූවිලි පිහදාගෙන යමු. මගේ චූටි පුතා තමයි අද මේ බිත්තිවල දූවිලි පිහදාන්නේ. ඉතින් ග්‍රවුට් වල රැඳිලා තියෙන කුණු ඉවත් කරලා ජනේලේ කුණු දූවිලි පිහදා ගන්නවා. ලොකු පුතා තමයි මේ ජනේල් පිහදාන්නේ. ඒ අතරේ කාමරේ තියෙන ගෘහ භාණ්ඩ ටිකත් වතුර ටිකකට කරාබුනේට තෙල් බින්දුවක් දාලා මේ විදිහට පිහදාගමු. මේ විදිහට මොප් කරගත්තට පස්සේ අතිරේකව ඉතිරි වෙලා තියෙන තවත් කුණු ඉවත් කරගන්න අපි වැකියුම් කරමු. ඇඳේ මේට්‍රස් එකත් මේ විදිහට වැකියුම් කරගන්න අපිට පුළුවන්. තද අවුව තියෙන දවසක නම් අපිට මේක පොඩ්ඩක් එළියට දාලා අවුව වේලලා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ වගේ තින්ත ගන්න ඕනේ තැන් තියෙනවා නම් තින්ත ටිකක් කාලිප කරගත්තාම තවත් ලස්සනයි. හරි. දැන් ඔන්න සුතකයිත් කරලා ඉවරයි. ඊළඟට තියෙන මේක ඩෙකොරේට් කරගන්න. අපි බිත්ති වලින් පටන් ගමුකෝ. ඇඳට උඩින් අපි බිත්තියේ පාටට ගැලපෙන වගේම තාන්න යන ඇඳ ඇතිරි වලටත් ගැලපෙන්න පින්තූරයක් මේ විදිහට ඉල්ලගත්තා. මගේ පුතාලා දෙන්න තමයි අද මට මේ වැඩවලට උදව් වෙන්නේ. සෝෆා එකට උඩිනුත් ගල්ල හැවලින් වියපු මේ වගේ දෙයක් වෝල් හැංගර් එකක් විදිහට පාවිච්චි කරා. පොඩ්ඩ මේ දවස්වල ගෙදර ඉන්න නිසා අනිවාර්යෙන් ඒගොල්ලොත් මේ වැඩවලට සම්බන්ධ කරගන්න ඕනේ. ඊළඟට අපි ඇඳට බෙඩ්ෂීට් එක දාගමු. නිවැරදිව ඇඳට බෙඩ්ෂීට් එකක් දාගන්න විදිහේ වීඩියෝ එක බැලුවේ නැතිනම් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඒක තියෙනවා. මම අද තෝරගත්තේ සුදු මිශ්‍ර අලු පාට බෙඩ්ෂීට් එකක්. ඒක වෝල් කලර්ස් වලට වගේම වෝල් හැංගර්ස් වලටත් හොඳටම ගැලපෙනවා. ඒකට ගැලපෙන සුදු සහ අලු වලින් කොට්ටවර පාවිච්චි කරා. මේකට මට ඕනි කරන්නේ ලී වලින් තනු සෝෆා එකක්. ඒ දැනට තියෙන මේක නිසා ඒකම තියන්න අපි තීරණය කරා. කළු මිශ්‍ර අලු කුෂන් කවර 4ක් මේ විදිහට අපි තියාගමු. ඉට්සයිඩ් ටේබල් එකකින් මේ විදිහට රෝස් මල් සැරසිල්ලකුත් ඔන්න තියාගත්තා. ඩ්‍රෙසින් ටේබල් එක උඩට පොඩි ස්නේක් ප්ලාන්ට් එකක් මේ විදිහට තිබ්බම හොඳ ජීවී ගතියක් එනවා. ඊට එහයින් මම තීන්ත ආලේප කරගත් මැටි බඳුන් දෙකකුත් අහකට විසි කරන ප්ලාස්ටික් බෝතලයකින් හදාගත් නිර්මාණයකුත් තියාගත්තා. මෙන්න මේ කොටසේ මම ස්නේක් ප්ලාන්ට් එකකින් සරසගත්තා. ඒකෙන් වාතයේ පිරිසිදු වීමකුත් වෙනවනේ. හැමදේම අවසන්. දැන් බලමු අන්තිමට පේන්නේ කොහොමද කියලා. ජනෙල් තිරරෙදි ඒ විදිහටම තියාගත්තේ ඒක මේ සෙටප් එකට ගැලපෙන හින්දායි. රෝස පාට කොළ තියෙන අලවර්ගයක් අනිත් සයිඩ් කබඩ් එක උඩින් තියප්පා. ඒ වගේම තමයි ජනේලෙ ළඟින් සෝෆා එකට එහා පැත්තෙන් කුඩා මැටි බඳුනකුත් තියලා තියෙනවා. ගෙදර අපි කරන මෙන්න මේ වගේ පුංචි වැඩවලට දරුවන් එකතු කරගන්න අමතක කරන්න එපා. මොකද ඒගොල්ලෝ හුරු වෙන්නේ අපි කරන දේවල් දිහා බලලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ මාස්ටර් බෙඩ්රූම් එකේ මේ කෝ එක අපි කරලා ඉවර කරේ. දැනටමත් subscribe කරලා නැතිනම් subscribe කරලා පහලින් තියෙන සීනුව නාද කරන්න අමතක කරන්න එපා. ගෙන් එන්න. සුබ දවසක්.